ඉතින් ගොඩ කාලයකට පස්සේ වීඩියෝ එකක් අරගෙන එන්න හදන්නේ. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ මලේසියාවේ තියෙන ලොකුම ඇක්වේරියම් එකට, Aquaria KLCC එකට. ඉතින් මේක තියෙන තැන් ගැන විස්තර මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඉතින් අපි අතනට ගිහලා බලමු කොහොමද මේක මේ තියෙන්නේ කියලා. ලස්සන අනිත් පාරක් ඇවිල්ලා තියෙනවා. මේ දෙවෙනි පාර හොරන් channel එකෙන් අරගෙන එන්න ඕන නම් තමයි අපි ආවෙ මෙතෙන්ට. හරි අපි අතනට ගිහින් බලමු අපිත් එක්ක. ඉස්සරහට මම පෙන්නන්නම් මොනවද බලන්න තියෙන්නේ කියලා. මෙතනින් ඇතුළට ආපු ගමන් ඔයාලට ටිකට් කවුන්ටර් එක පේනවා. එතනින් ටිකට් එකක් ගන්න ඕනේ. ඔයාලට මෙයාලගේ වෙබ්සයිට් එකෙන් ටිකට් ඔන්ලයින් ගන්නත් පුළුවන්. ප්‍රයිසින් ගැන විස්තර මම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. අපි ටිකට් දෙකක් අරගෙන දැන් ඇතුළට යන්නයි හදන්නේ. තව දෙයක් කියන්න ඕනේ ඔයාලා ඔන්ලයින් ටිකට් බුක් කරනවා නම් අනිවාර්යෙන් ඔයාලගේ කැටගරි එකම සිලෙක්ට් කරන්න. නන් මැලේසියන් නම් නන් මැලේසියන් කැටගරි එකට අදාළ ටිකට් එකම මිලදී ගන්න. මොකද මෙයාලා මෙතනින් ඔයාලගේ IC එක චෙක් කරලා තමයි ඇතුළට යවන්නේ. මෙතනින් ඇතුළට ආපු ගමන් තියෙන මුල්ම ටැංක් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් පිරානා. මේ ටැංක් එකේ ඉන්නේ රෙඩ් බෙරි පිරානා කියන පිරානා වර්ගය. අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ මේ ඇක්වේරියම් එකේ තියෙන ටච් සෝන් කියන කොටසට. මේ පොන්ස් වල ඉන්න මාළු වලට අත දාලා අල්ලන්න පුළුවන්. ඒක අත ගන්න පුළුවන්, පෙට් කරන්න පුළුවන්. ඉතින් දැන් මේ පොන්ඩ් එකේ නම් හොෂෝ ක්‍රැබ්, ලොබ්ස්ටර් ඒ කියන මාළු වර්ග දෙක තමයි ඉන්නේ. මේ ටැංක් එකේ ඉන්නේ ස්ටාර් ෆිෂ්. ඉතින් මේ මාළු හැම එකක්ම ඔයාලට අත දාලා අල්ලලා බලන්න පුළුවන්, එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. නමුත් මෙතන බෝඩ් දාලා තියෙනවා මාළු වතුරෙන් එළියට අරගෙන අත ගන්න එපා කියලා. ඉතින් මේ කොටසේ මේ දැන් ඔයාලට පේන්නේ ස්ටින් ග්‍රේ කියන මාළු විශේෂය. ඉතින් බලන්නකෝ එයාලවත් අත ගන්න පුළුවන්. මේ ටැංකි වලට අත දාලා එයාලව අත ගන්න පුළුවන්. ලයන් කිං ෆිල්ම් එක බලලා තියෙනවා නම් අනිවාර්යෙන් මේ දෙන්නව මතක් වෙන්න ඕනේ. මේ ඉන්නේ මියා කැට්. සාමාන්‍යයෙන් මේ ඇක්වේරියම් එකට ආවොත් වතුරේ ඉන්න සත්තු වගේම ගොඩබිම් ඉන්න සත්තුත් බලා ගන්න පුළුවන්. කෘමි සත්තු, ඒ වගේම මේ වගේ මියා කැට්ස්, ඒ වගේ කීප දෙනෙක් මෙහෙදී බලා ගන්න පුළුවන්. මෙයාලගේ වෙබ්සයිට් එකේ තියෙන විදිහට 5000කට ආසන්න සත්තු ප්‍රමාණයක් මේ ඇක්වේරියම් එකේදී ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ දැන් ඔයාලට පේන්නේ ඒෂියන් ඔටර් කියන සත්තු වර්ගය. Aquaria KLCC එකේ මේ කොටස ගොඩක්ම ලස්සනයි. මේ ගොඩක්ම ටැංකි වල ගිලිච්ච වැසි වනාන්තරයක ආකෘති තමයි යාලා හදලා තියෙන්නේ. ගොඩක්ම මිරිදිය මාළු තමයි මේකෙදි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔය ඇමසන් වගේ වනාන්තරවල ඉන්න මිරිදිය මාළු ගොඩක් මෙතනදී අපිට බලා ගන්න පුළුවන්. හැම ටැංකියකම වගේ ගිලිච්ච වැසි වනාන්තරයක ආකෘතියක් දෙන විදිහට තමයි මෙයාලා මේක හදලා තියෙන්නේ මෙතන.
දැන් අපි මේ ඇතුල් වෙන්නේ මේ ඇක්වේරියම් එකේ තියෙන මේන්ම ඇට්‍රැක්ෂන් එකට, අන්ඩර්වෝටර් ටනල් එකට. ඉතින් මේක ටිකක් විශේෂයි. මේක ගැන විස්තර මම ඔයාලට ඇතුළේ යන ගමන් කතා කරන්නම්. ඉතින් දැන් මේ අපි ඇතුල් වෙන්නේ මේ ඇක්වේරියම් එකේ තියෙන අන්ඩර්වෝටර් ටනල් එකට. ඉතින් මේක ගොඩක් විශේෂයි. මැලේසියාවේ තියෙන දිගම අන්ඩර්වෝටර් ටනල් එක තමයි මේක. සම්පූර්ණ මේ ටැංක් එක සෝල්ට් වෝටර් ටැංක් එකක්. ඉතින් මේකෙදී ලොකු ස්ටින්ග්‍රේ, ඒ කියන්නේ මඩුවෝ, ඒ වගේම සෑන්ඩ් ටයිගර් ෂාක් කියන මෝරු විශේෂය ගොඩක්ම ළඟින් බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් විශේෂයි මේ ටැංක් එක. ගොඩාක් සතු ඉන්නවා මේ ටැංක් එකේ. ඉතින් දැන් ඔයාලට මෙතන පේනවා ලොකු කැස් බෑවේ. ඉතින් මේක බලන්න තමයි ගොඩක් කට්ටිය ගොඩක් අය මේ ඇක්වේරියම් එකට එන්නේ. මෙන්න මේ මේන් ඇට්‍රැක්ෂන් එක හින්දා. Aquaria KLCC එකේ මේ කොටස මාරම ලස්සනයි.
ස්ටින් ග්‍රේලට වෙන් වෙච්ච කොටස තමයි මේ. යාලා ඔලුවට උඩින් පීනලා යනකොට මාරම ලස්සනක් තියෙන ගොඩක් ලොකුයි මේ එක මඩුවෙක්. ඉතින් දැන් ඔයාලට මේ පේන්නේ. ඉතින් මෙතන හිට කොච්චර හිටියත් ඇති වෙන්නේ නැහැ වගේ හැඟීමක් තමයි තියෙන්නේ. මාරම ලස්සනයි මේ කොටස මේ ටනල් එකේ. ඉතින් ඔයාලා අර ඇතුලෙන් ගත්ත ෆොටෝස් මෙතනින් චෙක් කරන්න පුළුවන්. ඇතුලේ අපි යනකොට එයාලා අපි යන අතරතුර ෆොටෝස් ගන්නවා. ඒ ගන්න ෆොටෝස් මෙතනින් view කරලා අපිට අවශ්‍ය නම් ඒවා ගන්න පුළුවන්. එයාලා ෆ්‍රේම්ස් වලට දාලා දෙනවා. මෙතනින් ඒක තමයි වෙන්නේ. අපිත් ෆොටෝස් ගත්තා. නමුත් අපි ඒවා ගන්නෙ නැහැ. හරි අපි දැන් ඇවිල්ලා ඉන්නේ මේ Aquaria KLCC එකේ අන්තිම සෙක්ෂන් එකට. මෙතන තමයි ලැබ් එක තියෙන්නේ මෙයාලගේ. ඒ කියන්නේ මෙයාලා සතු බෝ කරන එකත් කරනවා. ජෙලිෆිෂ් ලැබ්, ඒ වගේම සී හෝස් ලැබ්, එහෙම මෙයාලගේ ලැබ් කීපයක් තියෙනවා මෙතන. එයාලා බෝ කිරීම කරනවා. දේවල්වලට පේන්නේ මේ මුහුදු අශ්වයේ. ඒ වගේම ජෙලිෆිෂ් ලැබ් එකකුත් තියෙනවා. ඒවත් බෝ කරනවා. ඒ වගේම මෝර බිත්තර. මෙයාලගේ ඉන්න මෝරුන්ගෙන් ගන්න බිත්තර මෙයාලා මෙතන හැච් වෙන්න තියලා ඒවයිනුත් පැටව ගන්නවා. Aquaria KLCC එකේ මේ කොටස ඔයාලා පොඩි අයෙක් ආවොත් ගොඩක් එයාලගේ දැනුමට ප්‍රයෝජනවත් වෙන දේවල් මෙතනින් ගන්න පුළුවන්. මේ සාගර ජීවීන් ගැන, එයාලා බෝ කරන විදි ගැන අපි දැකලා නැති ගොඩක් සාගර ජීවීන් මෙතන ඉන්නවා. එතකොට ගොඩක්ම මෙයාලා එක්සිබිට් කරලා තියෙනවා මේ aquatic creatures ලගේ fossils ඒ වගේ දේවල් ගොඩක් අපිට ඒ කියන්නේ සාමාන්‍යයෙන් බලා ගන්න බැරි දේවල් ගොඩක් මෙතන එක්සිබිට් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේ දේවල් බලන්න පුළුවන්. මේ ඉන්නේ ලොකු හෝෂෝ ක්‍රැබ් කෙනෙක්. ඉතින් මේකත් අවුරුදු මිලියන 400ක් වගේ පරණ ෆොසිලුත් අපිට හම්බෙලා තියෙනවා. මේ හෝෂෝ ක්‍රැබ්. දැන් මේ ඉන්නේ ඇලස්කන් කින් ක්‍රැබ් කෙනෙක්. ඉතින් ඒ වගේ අපිට බලා ගන්න බැරි ගොඩක් දේවල් මෙතන එක්සිබිට් කරලා තියෙනවා. ඉතින් පොඩි අයට ගොඩක් හොඳ තැනක් තමයි aquatic creatures ලා ගැන දැනුම ගන්න මේ මෙතන තියෙන අවසාන සෙක්ෂන් එක. ඉතින් අර ඇතුලේ තිබ්බා වගේ මෙතනින් එළියට ආපුවහමත් ගොඩාක් සුවිනියර්ස් තියෙනවා අපිට මෙතනින් ගන්න පුළුවන්. ඉතින් සුවිනියර්ස් තමයි ගොඩක්ම තියෙන්නේ. ඒක සුවිනියර්ස් තියෙනවා. I know you told your friend you're not okay, and tell me what's wrong and why you never said you felt that way. And guess you're trying to stay strong and fake a smile until I look away. But I've known you too long, it hurts to watch your blue eyes fade to grey as you fade away. As you fade away.
yeah, I'm about to fade away. Cause every time I wake up I feel like it's Monday. Something's going wrong with all the chemicals up in my brain. All of a sudden I don't look at anything the same way. Gotta build up of my thoughts sitting in an ashtray. I'm sorry that I'm so inconvenient, okay. Just let me be me and I'll stay out of your way. I can see the way you look at me, I'm such a disgrace. I never really asked to be brought into this place. You wanna love me? Well then baby have a taste. All the highs and the lows, no you'll never be the same. I don't really wanna hurt you but I can't control the pain. If you're sticking by my side, maybe we... හරි අද වීඩියෝ එක මෙතනින් නතර කරනවා. මේ වීඩියෝ එකට අදාළ ලින්ක්ස් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ලොකේෂන් ඒ වගේම ටිකට් ගන්න වෙබ්සයිට් එකේ ලින්ක්ස් ඒ වගේ දේවල් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඊට අමතරව ඔයාලට මොන හරි දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකකින් අහන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම ආයෙ හම්බෙමු.